ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝමම. අද මම කියලා දෙන්නේ පොට් පරෝට හදාගන්නේ කොහොමද කියලා දෙන්න. එහෙනම් යමු වීඩියෝ එකට. මෙන්න මේ විදිහට තමයි පොට් පරෝට හදාන්නේ. මම අද හදන්නේ කුකුල් මස් හොදි හදාගෙන ඔයගොල්ලන් කැමති හොදි වර්ගයක් එකතු කරගන්න පුළුවන්. දැන් පරෝට එකින් එක මේ විදිහට දවටගෙන ඒකට උඩින් මේ විදිහට හොදි හොඳට දාගන්න. ඔයගොල්ලන් කැමති නම් මාළු හොදි වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට කැමති ව්‍යංජනයක් මේකට දාගන්න පරිප්පු හොදි වුණත් අල හොදි වුණත් අල තෙල් දාලා වුණත් මේ අතරට තියාගන්න පුළුවන් ඔයගොල්ලන්ට. යහමින් හොදි දැම්මොත් තමයි ගොඩක් රස වෙන්නේ. හරිම සුවඳයි. තව මං ගත්තා තඹපු බිත්තර දෙකකුත් මේ විදිහට කෑලි කඩාගෙන තව මස් කෑලි ටිකකුත් මේ විදිහට අතින් කඩාගෙන මේ උඩින් දාලා උඩින් අන්තිම ලේයක උඩින් මේ විදිහට බිත්තරක් දාලා ෆොයිල් පේපර් එකකින් මේ විදිහට කවර් කරගන්නවා. දැන් ලිපේ තියලා ටිකක් ගින්දර යහමින් දාලා විනාඩි 2ක් 3ක් රත් කරගෙන ලිප් ඕෆ් කරලා මේ විදිහට ටිකක් වෙලා තියෙනවා. දැන් එනං උණුවෙන්ම රස බලන්නයි හදන්නේ. දැන් නම් අපි 4 දෙනාම වට වෙලා පොට් පරෝට කන්නයි හදන්නේ.